එක අපේ කඩේට ඇවිල්ලා තියෙන සත්තු මේකෙන් ජෝඩු තුනක් ඉන්නවා. හරි? ජපනීස් බැන්ටම්. ඔක්කොම බිත්තර දානවා ඈ. මේ ඔක්කොම ඉන්නවා. මේ අය ජෝඩු නෑ. අර මේ පළමු එක්කෙනාගේ ජෝඩු නෑ. ඔක්කොම හොඳ සත්තු නිරෝගී කිසිම ලෙඩක් නැතුව ඉන්නවා ඈ. මේ ඉන්නේ. අය ඉන්නවා නෝමල් පැරට් මේ පාට පැරට් නෝස්ලා නේ. කට් එක කොහොමද? පැරට් නෝස් ඉතින් ඉන්නවා තුන් දෙනෙක් හතර දෙනෙක් ඉන්නවා මෙතන. ඒ නෝමල් ගම් කුකුලෙක් ඉන්නවා. අය ඉන්නවා පොර කුකුලෙක් මෙයා. අය මේවා නෝමල් ගම් කිකිළියෝ දෙන්නෙක් තුන් දෙනෙක් ගිනි කුකුලෙක් ඉන්නවා කිකිළියෙක්. එක්කෙනෙක් ඉන්නවා. මෙයායි අය පැරට් නෝස් මෙතන ජෝඩුවක් ඉන්නවා මේ. තනි වයිට් ඈ. කට් එක මේ. පැරට් නෝස් අය ඉන්නවා. අය මේ පොර කුකුලෙක් ඉන්නවා. ගණන් පට්ට ඔසයි. මම පොර කුකුලෙක් ඉන්නවා. අය මෙතන නිකන් ගම් කිකිළියෝ 1 2 3 4 5 6ක් ඉන්නවා මෙතන. 6 දෙනෙක් ඉන්නවා. අය සෙබ්‍රේට්ලා ජෝඩුවකුයි කුකුළු දෙන්නෙකුයි ඉන්නවා. අය පරවි ඉන්නවා. පොර පටව දෙන්නෙක් ඉන්නවා. අර මේ ඉන්නේ පැරට් නෝස් හොඳ ලොකු කුකුලෙක් ඉන්නවා. අර පාකිස්තාන් ජෝඩුවක් ඉන්නවා. සුපිරි පාකිස්තාන් ජෝඩු දෙන්නෙක්. අය මෙයා ඉන්නවා. අය පොර කුකුලෙක් ඉන්නවා මේ.